අයිබෝවන් සැමට කලින් සතහරේටම ඔබට කියන සියත සවස 6 ප්‍රධාන පුවත් විකාශයයි මේ මම සඳරුවන් ඉදිරිමාන්න ප්‍රථමයෙන් අවධානය යොමු කරමු පුවත් සිරස්තල වෙත මිනුවන්ගොඩ පොලිස් ස්ථාපන ශාලාවේ හිමිකරුටත් කොරෝනා මිනුවන්ගොඩ පොලිසියේ නිලධාරීන් නිරෝධායනයට පෞද්ගලික විශ්වවිද්‍යාලයක සිසුවෙකුට සහ කාසල් රෝහලේ ගැබිනි කතක් ඇතුළු පාර්ලිමේන්තු සේවා අංශයේ සේවකයෙකුගේ පවුලේ සමාජිකයෙකුටත් කොරෝනා වැළඳෙයි මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් ආයතනයේ සේවකයෙකු පසුගිය දින 10 තුල බෑසුරු කළා නම් PCR පරීක්ෂණ වෙත යොමු වන්න හමුදා ප්‍රතික්‍රියයි කොරෝනා නිසා පාර්ලිමේන්තුව අද උණුසුම් වෙයි මුඛාවරණ නොපළඳින බස් රියදුරන්ට සහ කොන්දොස්තර වරුන්ටත් නඩු මගීන්ගේ මුඛාවරණ නොමැතිනම් කොන්දොස්තරවරයාට එරෙහිව බස් සංගම් වලින් විනය ක්‍රියාමාර්ග ඉනිගත් නිව් ඩයිමන්ඩ් නෞකාවේ කපිතාන් වරයාට නීතිපතිගෙන් අධිචෝදනා ප්‍රථම නවදානෙ මුකරමු දේශීය පුවත් වෙත මිනුවන්ගොඩ ඇගලුම් කර්මාන්ත ශාලාව ආශ්‍රිත කොවිඩ් පොකුරේ සමස්ත ආසාදිතින්ගේ සංඛ්‍යාව 1034 දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඒ ඊයේ දින නව ආසාදිතින් 202 දෙනෙකු හඳුනා ගැනීමත් සමගයි. මේ අතර කොවිඩ්-19 වෛරසය ආසාදනය වී ඇති බවට තහවුරු වූ ගැබිනි කාන්තාව නුගේගොඩ කොරෝනා පොකුරේ ආසාදිතයෙකු බවට හඳුනාගෙන ඇති බව වසංගත රෝග විද්‍යා ඒකකයේ ප්‍රධානි විශේෂඥ වෛද්‍ය සුදත් සමරවීර මහතා පවසනවා. එනුව ඇගේ ආශ්‍රිතින් හා සමීපතමින් PCR පරීක්ෂාවන්ට ලක්කොට නිරෝධායනය කිරීමටයි සෞඛ්‍ය අංශය පියවරගෙන තිබෙන්නේ. කොළඹ කාසල් වීදියේ කාන්තා රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටි ගැබිනි කාන්තාවකටද COVID-19 වෛරසය ආසාදනය වී ඇති බව තහවුරු වුණා. ඒත් සමග ඇය වැඩිදුර ප්‍රතිකාර සඳහා මුල්ලේරියාව COVID ප්‍රතිකාර මධ්‍යස්ථානය වෙත ඇතුළත් කෙරුණා. අදාළ කාන්තාව මීඩිගම ප්‍රදේශයේ පදිංචිකාරණියක් වන අතර ඇය සේවය කර තිබෙන්නේ රාජගිරිය ප්‍රදේශයේ පෞද්ගලික ආයතනයකයි. පසුගිය පස්වනදා ඇය අවසන් වරට සේවාස්ථානයේ වෙත ගොස් ඇති අතර 6 වනදා දින සායනික කටයුත්තක් සඳහා කාසල් රෝහල වෙත ඇතුළත්ව තිබෙනවා. අනතුරුව සිදු කළ PCR පරීක්ෂණයකින් තහවුරු වී ඇත්තේ ඇයට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවයි. ඒ අනුව අදාළ කාන්තාව සේවය කළ සේවාස්ථානයේ සේවක සේවිකාවන් 180 දෙනෙකුගේ PCR පරීක්ෂණ සිදු කිරීමට සෞඛ්‍ය අංශ අද කටයුතු කළා. කාසල් කාන්තා රෝහලේ ඉන ගැබිනි මාතාවකට COVID-19 රෝගය වැළඳී ඇති බවට වාර්තා වුණා. මේ කාන්තාව වැඩ කරන්නේ තවත් කක්මන්ත ශාලාවක ඒ මේ කක්මන්ත ශාලාවට සේවාවන් සපයන තවත් කක්මන්ත ශාලාවක් තවත් ආයතනයක් ඒ නිසා මේ බ්‍රැන්ඩික්ස් ආයතනයම සම්බන්ධ රෝගියෙක් විදියට තමයි අපි ඒව හඳුනාගන්නේ ඊයේ වන විට මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් කක්මන්ත ශාලාවේ සේවය කරන සියලුම දෙනාගේ PCR පරීක්ෂණ කළා දැන් ඔවුන්ගේ ආශ්‍රිතින්ගේ සහ ඒ වගේම ඒ ප්‍රදේශයේ තියෙන සමාජයේ PCR පරීක්ෂණ සිදු කරමින් පවතිනවා ඒ වගේම මේ අඳුනාගත් රෝගීන් සියලු දෙනාම අපි රෝගින්ගේ බොහෝ දෙනෙක් මේ වන විට රෝහල් වලට ඇතුල් කර තියෙනවා ඒ වගේම තවත් රෝගීන් සුළු පිරිසක් ඉන්නවා තවමත් රෝහල්ට ඇතුල් කිරීම සඳහා කටයුතු කරමින් පවතින අය සඳහා උතල මේ රෝහල් විදියට අංගොඩ ජාතික බෝවන රෝග මධ්‍යස්ථානය ඒ වගේම වැලිකන්ද රෝහල ඉරණවිල රෝහල මිනුවන්ගොඩ රෝහල කාත්තංකුඩිය තෙල්දෙනිය නෙවිල් ප්‍රනෑන්ඩු රෝහල මුල්ලේරියාව හම්බන්තොට රඹුක්කන සහ කඹුරුගම කියන රෝහල් වලට මේ රෝගීන් ඇතුල් කරලා තියෙනවා ඒ වගේම හෝමාගම අඹම්පොළ සහ ලග්ගල පල්ලේකම යන රෝහලුත් COVID-19 රෝගීන් ඇතුළත් කිරීම සඳහා දැන් සූදානම් කරමින් පවතිනවා අදාළ කාන්තාව රෝහල්ගත කිරීමෙන් අනතුරුව ඇගේ සැමියා රාජකීය මාදින්නාගුරු ප්‍රදේශයේ ඥාති නිවසකට ගොස ඇති අතර ඒ හේතුවෙන් එම ප්‍රදේශයේ ජනතාවගේ PCR පරීක්ෂණ අද සිදු කෙරුණා
අදාළ කාන්තාව වෛරස් ආසාදිතයෙකු ලෙස හඳුනා ගැනීමත් සමග ඇගේ පවුලේ සමාජිකයන් 5 දෙනෙකු ස්වයං නිරෝධායනය සඳහා යොමු කිරීමට කටයුතු කළ බවයි මීරිගම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීවරයා අපකල විමසීමකදී සඳහන් කළේ. විවිධ ප්‍රදේශවලින් මිනුවන්කොට කොවිඩ් ආසාදිත පොකුරට අදාළ ආසාදිතයින් තවදුරටත් හමු වීමත් සමග ඉදිරි දින 7 වඩාත් තීරණාත්මක බව යුද හමුදාපති ලොතිනන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා. ලංකාවේ විවිධ ප්‍රදේශවලින් එක්කෙනා දිනදා මේ සේවක සේවිකාවන්ගේ කොවිඩ් ආසාදිනේ වූ බවට වාර්තා වුණා. ඔව්. ඉතින් එබැවින් අපිට කියන්න තියෙන්නේ ඉදිරි දින 7 ඇතුළතදී යම්කිසි පුද්ගලයෙකු විශේෂයෙන්ම ගම්පහ දිස්ත්‍රික්කයේ පිටත අයවලුන්ගෙන් මෙය හා සම්බන්ධව සම්බන්ධ වෙලා හිටියනම් බොහෝ දුරට ඉදිරි දින 7 තුළදී ඔබට ඔබ සම්බන්ධ වී තිබියනම් කොයි ආසාදිනේ වීමට හැකියාව තිබෙනවා නම් ඒ දින 7 ඇතුළත දැනගන්න හැකියාවක් ලැබෙයි. කෙසේ වෙතත් බ්‍රැන්ඩ් ඇඟලුම් කර්මාන්ත ශාලාව සේවය නියුතු අයවලුන් සමග පසුගිය දින 10 කාලය තුළට යම් කිසි ආකාරයේ හමු වීමක් සිද්ධ වුණා නම් ඔබ අනිවාර්යයෙන්ම ඉදිරිපැත්තට ස්වේච්ඡාවෙන් ඔබගේ PCR පරීක්ෂණයක් කරගැනීම ඉතාමත් සුදුසු වෙනවා. මේ අතර මිනුවන්ගොඩ පොලිසියේ ආපන ශාලාවේ හිමිකරුට කොවිඩ් වෛරසය ආසාදනය වී ඇති බව තහවුරු වීමත් සමග එම පොලිස් ස්ථානයට අනුයුක්ත පොලිස් නිලධාරීන් 85 දෙනෙකුගේ පමණ PCR පරීක්ෂණ සිදු කර නිරෝධායනය සඳහා යොමු කිරීමට කටයුතු කළ බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සියත අපකල විමසීමකදී සඳහන් කළා. කොළඹ ICBT පෞද්ගලික විශ්වවිද්‍යාලයේ සිසුවෙකුට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බව එම ආයතනය නිවේදනයක් නිකුත් කරමින් පවසනවා. ඒ අනුව ඔක්තෝබර් 4 වන ඉරු දින හා ඉන්පසුව එම ආයතනයට පැමිණි සිරු දිනාම ළඟම ඇති රෝහලක් වෙත ගොස් PCR පරීක්ෂණ සිදු කරගන්නා ලෙසයි අදාළ ආයතනය විසින් නිකුත් කළ නිවේදනයේ දැක්වෙන්නේ. කටුනායක ගුවන්තොටුපලින්ද කොවිඩ් වෛරස් ආසාදිතයෙකු පිළිබඳව ඊයේ දින තහවුරු වුණා. ඒත් සමග අදාළ ආසාදිතයාගේ ආශ්‍රිතයින් හා කටුනායක ගුවන්තොටුපලේ 589 දෙනෙකුගේ PCR පරීක්ෂණ ඊයේ දින සිදු කෙරුණා. ඉන් පුද්ගලින් 300කගේ PCR පරීක්ෂණ වාර්තා ලැබී ඇති අතර ඔවුන් සියලු දෙනා වෛරස් ආසාදිතයින් නොවන බවට තහවුරු වී ඇති බවයි ගුවන්තොටුපල හා ගුවන් සේවා අධිකාරියේ සභාපති විශ්‍රාමික මේජර් ජෙනරාල් GA චන්ද්‍රසිරි මහතා සියත අපකල විමසීමකදී සඳහන් කළේ. එලෙස ඊයේ දින කටුනායක ගුවන්තොටුපලින් ආසාදිතයෙකු ලෙස හඳුනාගත් අදාළ සේවිකාවගේ සමීපතම ආශ්‍රිතයින් 39 දෙනෙකු නිරෝධායනය සඳහා යොමු කර තිබෙනවා. එසේම ගුවන්තොටුපල වෙත පැමිණෙන ගුවන් මගින් හා ගුවන්තොටුපල සියලුම කාර්ය මණ්ඩලය ගුවන්තොටුපලට පැමිණීමට පැය 72ක් තුල ලබාගත් PCR පරීක්ෂණ වාර්තාවක් ඉදිරිපත් කිරීම අනිවාර්ය කර තිබෙනවා. බත්තරමුල්ල පළවත්තේ පිහිටා ඇති පාර්ලිමේන්තු කටයුතු සේවක අංශයේ සමාජිකයෙකුගේ පවුලේ අයෙකුට කොවිඩ් වෛරසය ආසාදනය වී තිබෙනවා. ඒ අනුව එම අංශයේ සියලු දෙනා පරීක්ෂා කර ඇති අතර එම පරිශ්‍රයට පිටස්තර කිසිවෙකුටත් ඇතුළු වීමට අවස්ථාවක් හිමිවන්නේ නැහැ. මේ අතර පාර්ලිමේන්තු කාර්ය මණ්ඩලයේ සමාජිකයෙකුගේ ඥාතියෙකුට COVID-19 වෛරසය වැළඳී ඇති බව විවිධ මාධ්‍ය සහ සමාජ ජාල මාධ්‍ය ඔස්සේ පළවන ප්‍රචාරවල කිසිදු සත්‍යතාවයක් නොමැති බව පාර්ලිමේන්තු සංනිවේදන දෙපාර්තමේන්තුව නිවේදනය කර සිටිනවා. අද පාර්ලිමේන්තු රැස්වීම අතරතුර පාර්ලිමේන්තු මන්ත්‍රී ෂාන් විජේලාල්ද සිල්වා මහතා විසින් මතු කරන ලද ප්‍රශ්නයකට කතානායකවරයා විසින් පිළිතුරු ලබා දෙමින් කළ ප්‍රකාශයක් මෙම ප්‍රවෘත්තියට පදනම් වී තිබෙන අතර එහිදී කතානායක මහින්ද යපා අබේවර්ධන මහතා විසින් අවධාරණය කරනු ලැබුවේ බත්තරමුල්ලේ පිහිටි රාජ්‍ය සේවා පළාත් සභා සහ පළාත් පාලන අමාත්‍යාංශය යටතේ ක්‍රියාත්මක වන පාර්ලිමේන්තු කටයුතු අංශයේ සේවකයෙකුගේ ඥාතියෙකුට COVID-19 වෛරසය වැළඳී ඇති බවට සැකයක් පවතින බැවින් එම කාර්යාලය පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට හා අනෙකුත් පුද්ගලයන්ට ඊයේ දිනෙහිදී ඇතුළු වීමට අවකාශය ලබා දී නොමැති බවයි. මේ අතර රටේ පවතින COVID-19 වසංගත තත්ත්ව හේතුවෙන් සමාගම් රජිස්ට්‍රාර් දෙපාර්තමේන්තුවෙන් සේවාවන් ලබා ගැනීමට බාහිර පුද්ගලින්ගේ පැමිණීම අද දින සිට නැවත දෙනුම් දෙනතුරු අත්හිටුවා තිබෙනවා. මේ අතර සිසු හෙද පුහුණුවට බඳවා ගැනීමේ සුදුසුකම් පරීක්ෂා කිරීමට අදාළ සම්මුඛ පරීක්ෂණය නැවත දෙනුම් දෙනතුරු తాවකාලිකව අත්තිරු වීමට සෞඛ්‍ය අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා. මේ අතර ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් සිය Facebook ගිණුමේ සටහනක් තබමින් සඳහන් කර තිබුණේ මේ අභියෝගාත්මක අවස්ථාවේදී සෞඛ්‍ය බලධාරීන් විසින් ලබා දී ඇති උපදෙස් පිළිපදින ලෙසත් ඇතැම් පාර්ශ්වයන් විසින් බෙදා හරිනු ලබන අසත්‍ය ප්‍රචාරවලට නොරවටී පිළිගත හැකි රාජ්‍ය තොරතුරු සේවාවන් වලින් අවශ්‍ය තොරතුරු ලබා ගන්නා ලෙසයි. මේ අතර ජනතාව නිසි ආරක්ෂිත උපදෙස් අනුගමනය කරන්නේද යන්න පිළිබඳව පරීක්ෂා කිරීමේ කටයුතු දිවින පුරා අදත් සිදු කෙරුණා. අද වෙන විට ලෝක වසංගතයක් වෙලා බවට පත් වෙලාදී ගත යුතු හොඳම දේ තමයි තමන්ගේ ආරක්ෂාව තමන් තහවුරු කරගන්න එක. ආසිරණෝ නේනෝ ගා
අද පැවති මාධ්‍ය හමුවකට එක්වමින් වසංගත රෝග විද්‍යා ඒකකයේ ප්‍රධානී විශේෂඥ වෛද්‍ය සුදත් සමරවීර මහතා මෙලෙස අදහස් පළ කළා. වැඩිම රෝගීන් පිරිසක් ඉන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ. එතකොට ඒ ගම්පහ දිස්ත්‍රික්කයේ අපි හඳුනාගත් ප්‍රදේශ තියෙනවා වඩාත්ම අවදානම් ප්‍රදේශය. ඒ ප්‍රදේශවලට අන්තර් නීතිය පනවා තියෙනවා. ඒ ප්‍රදේශවල සිටින ජනතාවේ එතනටම වෙලා සිටිය යුතුයි. උන් වෙනත් ප්‍රදේශවලට ගමන් කිරීම අනිත් අය සමග මිශ්‍ර නොවිය යුතුයි. එතනින් ඔබට ගියාම අපි හඳුනාගත්තේ තාමත් සුළු පිරිසක් තමයි කොවිඩ් 19 රෝගී ආසාදිතින් වශයෙන් පැන්ඩෙක්ස් ක්‍රම මන්ත්‍රණාලයට සම්බන්ධ වෙලා ඔන්න සහ ඔවුන්ගේ ආශ්‍රිත නිරෝධායන ක්‍රමයට ලක් කරලා තියෙනවා. ඒ නිසා එතනින් ඔබට යයි කියලා අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ මේ අවස්ථාවේදී. ආසාදිත වීමේ අවදානමට ගොදුරු වෙච්ච අය තවමත් අපි හඳුනා ගන්නමින් පවතින්නේ. ඒ නිසා ඔවුන් සමහර විට ගම්පහ දිස්ත්‍රික්කෙන් ඔබෙත් එහා එතනින් බාහිරවත් සිටින්න පුළුවන්, විශේෂයෙන්ම කොළඹ නගරය තුලත් සිටින්න පුළුවන්. ඒ නිසා මේ අවස්ථාවේදී තවමත්ම වැදගත් දේ තමයි යම්කිසි කෙනෙක් බ්‍රැන්ඩික් කර්මාන්ත ශාලාවේ සේවය කරලා මේ දක්වා සෞඛ්‍ය නිලධාරීන් සමග සම්බන්ධ වෙලා නැති කෙනෙක් වෛරසාධනයේ ගැබිනි කාන්තාව නුගේකුඩ කොරෝනා පොකුරේ මිනුවන්ගොඩ කොරෝනා පොකුරේ ආසාදිතයෙකු බවට හඳුනාගෙන ඇති බව වසංගත රෝග විද්‍යා ඒකකයේ ප්‍රධානි විශේෂඥ වෛද්‍ය සුදත් සමරවීර මහතා පවසනවා. ඒ අනුව ඇගේ ආශ්‍රිතයින් හා සමීපතමින් PCR පරීක්ෂාවන්ට ලක්කොට නිරුදහයනය කිරීමටයි සෞඛ්‍ය අංශය පියවරගෙන තිබෙන්නේ. පසුගිය සැප්තැම්බර් මාස 22 දින ඉන්දියාවේ සිට මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් කර්මාන්ත ශාලාවට පැමිණි බවට සමාජ මාධ්‍ය තුල පළවන ඉන්දීය ජාතික පුද්ගලයන් 60 දෙනා නිරුදායන කටයුතු සඳහා යොමු වූ බවට රජය පවසන්නේ නම් ඒ පිළිබඳව ඇති වාර්තා වහාම ජනතාවට හිරිදරව් කරන ලෙස ජාතික වෘත්තීය සමිති මධ්‍යස්ථානයේ ප්‍රධාන ලේකම් මහින්ද ජයසිංහ මහතා පවසනවා. ඒ අද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් සමාජ මාධ්‍ය වාර්තා කරලා තිබුණා. පසුගිය සැප්තැම්බර් මාසේ 22 වෙනිදා ඉන්දියාවේ සිට ආපු UL 1159 කියන ගුවන් යානයකින් ආපු ඉන්දියාවේ සිට මෙම අදාළ කර්මාන්ශාලාවේ සේවය කරන 60 දෙනෙක් ලංකාවට අවිල්ලා තිබෙනවා. ඔවුන් කිසිදු නිරෝධායනකට ලක් නොකර මේ ආයතන වෙත මුදා හැරලා තිබෙනවා. ඒ අදාළ කර්මාන්ශාලාවේම ඉන්දියාවේ ශාඛාවේ ලැබුණු ඇනවුම තමයි එහි රෙදි මේ කර්මාන්ශාලාවට ගෙනල්ලා එහි නිමවුම් කරන්න සූදානම් වෙච්ච වෙලාව ඉන්දියානුවෙන් සේවකින් ප්‍රමාණයක් මේ කර්මාන්ශාලාවලට ඇවිල්ලා තිබෙනවායි කියන කාරණය පිළිබඳව දැන් සමාජ මාධ්‍ය තුල පැතිරෙමින් තිබෙනවා. මේ සම්බන්ධයෙන් දැන් කර්මාන්ත ශාලාව උත්තර බඳින්න පටන් අරගෙන තිබෙනවා. ඒ වගේම ආණ්ඩුව පැත්තෙමුත් සමහරට අපි දැක්කා හමුදා ප්‍රතිතුමාගේ පැත්තෙන් මේට උත්තර බඳින්න බැඳලා තිබුණා පසුගිය දවස්වල. නමුත් අපි හිතනවා මේ පිළිබඳව මේට වඩා පුළුල් විමර්ශනයක් සිදු කළ යුතුයි. ආණ්ඩුව ඔවුන් නිරෝධායනයට ලක් වුණා නම් නිරෝධායන උනේ කොයි මධ්‍යස්ථානවලද කොතරම් දිනන ගන්න නිරෝධායනේ වුණාද ඉන්පසුව ස්වයං නිරෝධායන වුණාද කියන එක සම්බන්ධයෙන් මොකද මේ බ්‍රැන්ඩිස් ආයතනෙම පිළි අරගෙන තිබෙනවා මේ ගුවන් යානේ ආපු 60 දෙනා ඔවුන්ගේ ආයතනයේ සේවකින් කියලා. දැන් රටට හිරිදරව් කළ යුතුව තිබෙනවා ඔවුන් නිරෝධායනට ලක් වුණා නම් නිරෝධායනුනේ කුමන ස්ථානවලද කියන කාරණේ. එතකොට මේ සැක සංකා නැති කරන්න පුළුවන්. ඒ මේ ආයතනයේ සේවය කරපු පිරිසක් කටුනායක ආයතනික කීපයකටත් ඔවුන්ගේ සේවාවන් ලබා දීලා තිබෙනවා කොන්ත්‍රාත් පදනමින්. එතකොට ඒ හරහා ඔවුන් වාහකයන් වීමේ ඉඩකඩක් තිබෙනවා. මේ ආයතන පිරිස විතරක් PCR කරලා ප්‍රමාණවත් වෙන්නේ නැහැ. මේ ආයතන පිරිස විතරක් නිරෝධායන කරලා ප්‍රමාණවත් වෙන්නේ නැහැ. මේත් එක්ක සබැඳි සියලු දෙනා නිරෝධායන කළ යුතුව තිබෙනවා. ඒ පිළිබඳව සොයා බැලිය යුතුව තිබෙනවා. කොන්ත්‍රාත් පදනම මතේ සේවකයන්ව බඳවා ගත්තම ඒගොල්ලෝ මේ ෆැක්ටරි පහේම වැඩ කරන්න ඕනේ. එතකොට මිනුවන්ගොඩ වැඩ කරපු එක්කෙනා කටුනායක වැඩ කරනවා. ඒකල වැඩ කරන්න සිද්ධ වෙනවා. එයාට සීදුවේ වැඩ කරන්න සිද්ධ වෙනවා. ඒ වගේම වැලිසරටත් එයාට යන්න සිද්ධ වෙලා තියෙනවා. එතකොට මේ නිසාම තවත් අවදානමකට ඔවුන් මූණ පාන්න සිද්ධ වෙලා තියෙනවා. විශේෂයෙන් කටුනායක වැඩ කරනවා 3000ක් විතර සේවකයෝ. ඒගොල්ලන්ට අපේ සාධාරණ බියක් පවතිනවා. ආයතනයේ තුල මේ වෛරසය පැතිර තියෙනවාද? ඒ නිසාම වැඩට යන්නේ ඒගොල්ලෝ මැලිකමක් දක්වනවා, බියක් දක්වනවා. ඒගොල්ලන් කියනවා අපිව මේ PCR පරීක්ෂණයට ලක් කරන්න, අපේ සෞඛ්‍ය ආරක්ෂිත බව තහවුරු කරන්න, එතකොට අපි වැඩට එන්නම් කියලා. මරණය අතේ තියන් තමයි යෝන්ට රැස්සාවට යන්න සිද්ධ වෙලා තියෙන්නේ. ලේබර් ඩිපාර්ට්මන්ට් එකෙන් අපි ඉල්ලනවා, බයෝ එකෙන් අපි ඉල්ලනවා මේක වගකීම ගන්න. පාලිපීන්තු කටයුතු සේවා අංශයේ සේවකයෙකුගේ පෞලිය සමාජිකයෙකුට කොරෝනා වෛරසය ආසාදනය වී ඇති බව කතානායකවරයා අද පාලිමේන්තුවට දැනුම් දුන්නා. ඒ ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රී ශාන් විජේලාල් මහතාගේ අදහස් දැක්වීමකට පිළිතුරු වශයෙන්
මෙතර රට තුල ව්‍යාප්තව ඇති කොවිඩ් වසංගත තත්ත්වය සම්බන්ධයෙන් අද පැවති පාර්ලිමේන්තු සැසිවාරයේදී පක්ෂ විපක්ෂ මැති ඇමතිවරුන් විවිධ අදහස් පළ කළා. මන්ත්‍රීවරුන් හැටියට අපි සේවය ලබා ගැනීම සඳහා පළවත්ත බත්තර මුල්ල පාර්ලිමේන්තු කටයුතු සේවාංශයට යනවා. මම අද උදේ 8 මාරට පමණ ඒ ස්ථානයට ගියා. කාර්යාලයේ ඉදිරිපස දොරටුවේ දැන්වීමක් පළ කරලා තිබෙනවා. කාර්යාලයේ නිලධාරීන් සේවක මණ්ඩලය හැර වෙනත් කිසිම කෙනෙකු කාර්යාලය තුලට ඇතුළේම සම්පූර්ණයෙන් තහනම් කියලා. අපි දන්නව රටේ පවතින තත්ත්වයේ තුල සෞඛ්‍ය කාරණා වෙනුවෙන් අපි අවධානය යොමු කළ යුතු වෙන කිසි ගැටලුවක් නැහැ. හැබැයි ඒ කාර්යාලය සම්බන්ධව ගෙවිල ගිය පැය කිහිපය තුල කාර්යාලයේ වහන්න තීන්දුවක් අරගෙන තිබෙනවද කියලා. මේ කාර්යාලයේ සේවය කරන සේවක මහත්වරුන්ගේ පවුලේ කෙනෙක් කොවිඩ් ආසාදනය වෙලා පරීක්ෂණයකට ලක් වෙලා තියෙනවා. ඒ නිසා එතෙන්ට එන සියලු දෙනා පිළිබඳව ඒ විදිහේ ප්‍රතිපත්තියක් අනුගමනය කරලා තියෙනවා. මොකද ඒ ඔබතුමාලාගේ සියලු දෙනාගේම ආරක්ෂාව සඳහා. මුරුත්ට්ටුවේ ආනන්ද හිමියන් මේ බරපතල ප්‍රකාශයක් කරනවා. වෛද්‍ය ජයරුවන් බණ්ඩාර මහතා මේකට අදාළ නැහැ නේ එමෙතුමා මේ ප්‍රශ්නේ. ඒක ඔබතුමා අනුමත කරනවද? අදාළ නැති ප්‍රශ්නයක්. අපේ කාලය නාස්ති වෙනවා. ගරු උගත් මන්ත්‍රීතුමනි මම හිතන්නේ මේකට අදාළ ප්‍රශ්නයක් ඔබතුමා මේ ඔබේ ඔබතුමාගේ ප්‍රශ්නෙට අදාළ නැහැ නේ. අදාළ ප්‍රශ්නෙට ගරු අමාත්‍ය මේ අනවශ්‍ය ප්‍රශ්නයක් ඇති කරේ. අදාළ ප්‍රශ්නයක් අහන්න. මේ මොහොතේ රටේ පවතින තත්ත්වය එක්ක ඊයේ ආයෝජන මණ්ඩලයෙන් ලංකාවේ සියලුම කර්මාන්ත ශාලා හිමියන්ට ලියුමක් නිකුත් කරනවා. ලියුමේ පැහැදිලිව කියලා තියෙනවා සතියකට කර්මාන්ත ශාලාවේ සේවකයන්ගෙන් 5%කගේ PCR පරීක්ෂණ කරන්න ඕන කියලා. ඒකට පුද්ගලික අංශයේ රෝහල් 4ක් නම් කරලා තියෙනවා. මේ රෝහල් 4න් තමයි කරගන්න ඕන කියලා. එතකොට දල වශයෙන් ගණන් හදලා බැලුවොත් ලක්ෂ 10ක වතර සේවකව වැඩ කරනෝ මේ කර්මාන්ත ශාලාවල් වල මුළු රට පුරාම. එතකොට සතියකට PCR 50000ක් කරන්න ඕන. එවැනි ප්‍රමාණයේ PCR කට්ටලා අපේ රටේ තියෙනවද? රජය මේකට සහයෝග දෙන්න නැතුව කෙලිම පුද්ගලික අංශයට ලබලා දීලා තියෙනවා. මිලියන 325ක් වීදම් කරන ඕන සතියකට PCR පරීක්ෂණ වලට දල වශයෙන් 6500ක් කියලා කිව්වොත්. මේකේ අධික ලාභයක් ලබන තැනකටත් මේක යනවා. මේ වැඩේ තුල මහා පරිමාණ වංචාවක් දූෂණයක් කොවිඩ් මුවාවෙන් සිද්ධ වෙන යන කියන එක විතරක් මට හිතන්න ඕන. කොවිඩ් වදුරට ලක් වෙච්ච PCR පරීක්ෂණ කරලා වැළඳිච්ච රෝගීන් කියලා හඳුනගත්තා. 500 ගණනක් රෝහල් වල ඉන්නවා. තවත් 500 ගණනක් හැංගිලා හොයාගන්න බෑ කියලා. එතකොට මේ අය අද කොයි තැන්වලද ඉන්නේ කියන ප්‍රශ්නයක් තියෙනවා. ඒ අය සම්බන්ධව ඇමතුමියකින් පොඩ්ඩක් ඉන්න අහගෙන ඉන්න. ඔය කොවිඩ් ප්‍රශ්නය ගැන දැන් ප්‍රශ්න දෙකක් ඇහුවා. මේ ගරු මන්ත්‍රීතුමා ප්‍රශ්නේ වැදගත්. නමුත් මේ ප්‍රශ්න අහන වෙලාවේ පොයින්ට් ඔෆ් ඕඩර් කියලා අවස්ථාවක් අරගෙන ඉන්නලා මේ රටේම තියෙන Tamanට කියන්න ඕන ටික මේක කියන්න ගියොත් ඊට පස්සේ ඔබතුමා කියනවා වෙලාව නැහැ මේක පැයෙන් කරන්න බෑ කියලා. අර කතානායකතුමනි ඇත්ත මේ මන්ත්‍රීතුමා කියන්නේ ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරේ එතුමාත් ඇත්තටම කියන්නේ මේ රටේ වෙන දේ දන්නේ නැහැ. ආණ්ඩුව කරන දේ ආණ්ඩුවේ මන්ත්‍රීවරු දන්නේ නැහැ. මන්ත්‍රීතුමා දැන් ඔය ප්‍රශ්නය දැනගන්නත් මේක අවස්ථාවක් කරන්න කියලා කියන්නේ ක්ෂමේ වග කිය යුතු ආණ්ඩුව. ආණ්ඩු පාෂාවේ මන්ත්‍රීවරු බොමිසුදී විශේෂයෙන් දැන් උසස් පෙළ සඳහා දින නියම කරලා තියෙනවා විභාගය සඳහා දැනට ගම්පහ දිස්ත්‍රික්කය තුල ඉන්නවා අධ්‍යාපන ඇමතුමනි දෙමළ මාධ්‍යයෙන් උසස් පෙළ හදාරන කුරුණෑගල කෑගල්ල ඒ වගේම නැගෙනහිර පළාතට ගිහිල්ලා අධ්‍යාපනය හදාරන ශිෂ්‍යෝ දැන් ඔවුන් නිවාඩු කාලය සඳහා දැන් ගම්පහට ඔවුන්ගේ නිවස් වලට ඇවිල්ලා තියෙනවා එහෙනම් දැන් විභාගය පටන් ගන්නකොට ඔවුන්ට එහි ගිහිල්ලා ඉඩකඩ ලැබෙන්නේ නැහැ විභාගය ලියන්න මොකද ඔවුන් විශේෂයෙන්ම ගම්පහ දිස්ත්‍රික්කයේ ශිෂ්‍යෝ හින්දා එහෙනම් ඔබතුමාගේ අවධානය යොමු කරනවා පුළුවන් නම් ඔවුන්ට ගම්පහ දිස්ත්‍රික්කයේම ඔවුන්ට විභාගය ලියන්න ඉඩ සලසලා දෙන්න කියලා. මේ ප්‍රයත්නය තමයි එක දිස්ත්‍රික් එකකින් වෙනත් දිස්ත්‍රික් එකකට යෑම අවම කරා. ඒ තුළින් මේක වෛරසයේ ව්‍යාප්ත වීමේ අවදානම් තියෙන නිසා හැකිතාක් දුරට අපි උත්සාහ දරන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ ශිෂ්‍යයන් ඒ දිස්ත්‍රික්කයේ තුලම විභාගයට යන්න පුළුවන් විදිහට වැඩ කටයුතු සැලසෙනවා. අපි මේ සියලු දේ ගැන කතා කළ යුතුයි. ඒ වගේම රට ඇති වෙලා තියෙන තත්ත්වය සම්බන්ධයෙන් අපිට සෞඛ්‍ය ඇමතිතුමීගෙන් කෙටි පැහැදිලි කර ගැනීමක් අවශ්‍ය වෙලා තියෙනවා. මේ වෙලාව ඉතාමත්ම අත්‍යවශ්‍ය නිසා පත්‍රයේ වාර්තා කරනවා මේ සේවිකාවන්ට කොරෝනා ලක්ෂණ ඇති වුණේ සැප්තැම්බර් 20 වෙනිදා ඉඳලා කියලා. ඒ වගේම ආයතනයේ වේදනානාශක දුන්නා. සැප්තැම්බර් 20 වෙනිදා 27 වෙනිදා වන විට සැලකිය යුතු පිරිසකට උණ තිබුණා. නිසි ප්‍රතිකාර කළේ නැහැ. ඇඳුම් මැහුවේ ඉන්දියාවෙන් ගෙන රෙදි වලින්. ආයතනයේම සේවිකාවක් තමයි හෙලි කරන්නේ. ඒ වගේම 22 වෙනිදා ගුවන් යානාවකින් මත්තලට පැමිණියා මේ කණ්ඩායම. හමුදාපතිවරයා කියලා තිබුණා නිසි නිරෝධායන කටයුතු සිද්ධ කළා කියලා. අපි දැනගන්න කැමැති මේට අමතරව තවත් ගුවන් යානා දෙකකින් මේ සඳහා කාර්යමණ්ඩල ගෙනල්ලා තිනවා ඉන්දියාවේ යම් ප්‍රදේශයක ඉඳලා. එතකොට මේ ගෙන ආපු කාර්යමණ්ඩල සහ ඉන්දියාවෙන් ආපු යම් තාක්ෂණික කණ්ඩායමක් ඉන්නවද? ඒ අය නිසියාකාරව නිරෝධායන කටයුතු වලට නිරත වෙලා තියෙනවද කියන කාරණාව
මේ වෙලාවේ පැහැදිලි කර යුතුයි නැත්නම් මේ වගේ තත්වයන් එක්ක මේ බරපතල තත්වය හරියට කළමනාකරණය කරගන්න බැරි වෙයි මේ කතාව යට ගැහුවොත් ඒ නිසා මේ පිළිබඳව සෞඛ්‍ය ඇමතිතුමිය සහ මේ කාර්යසාධන බලකායේ විශේෂ අවධානය යොමු වෙලා මේ සඳහා පැහැදිලි උත්තරයක් ලබා දිය යුතුයි කියලයි මම කියන්නේ ආපු අයගේ ලේඛනයක් සභාගත කරන්නත් කියලා මම ඉල්ලනවා ඒ අය නිරෝධායනය කරපු තැන් සමග රජයේ ගෙන යන නිරෝධායන වැඩපිළිවෙලට සහාය ලබා දීමට සමස්ත ලංකා ප්‍රවාහන අධිකාරියේ සභාපති වරුන්ගේ සංගමය තීරණය කර තිබෙනවා. ඒ අනුව නිරෝධායන නීති රීති අනුකම්මනය නොකරන බස් රථ රියදුරන්ට සහ කොන්දොස්තර වරුන්ට එරෙහිව නීතිමය පීවර ගන්නා බවයි එම සංගමය වැඩිදුරටත් ප්‍රකාශ කළේ. බස් මගියා වගේම මගියා අනිවාර්යයෙන්ම මුඛාවරණය පැළඳිය යුතුයි කියලා අපි කියනවා වගේම ඊටත් වඩා රියදුරු සහ කොන්දොස්තර මේක අනුගමනය කළ යුතුයි කියන තැන ඉතා පැහැදිලිව අපි ඉන්නවා. ඉතින් අපි මේ තීන්දුව අරගෙන හෙට වෙනකොට මේ තීන්දුව ක්‍රියාත්මක වෙනවද නැද්ද කියන එක බලන්න දැන් සමහර වෙලාවට මේක මාර්ග පරීක්ෂකවරු එහෙම නැත්නම් වෙනත් අය ලවා පරීක්ෂා කිරීමට අමතරව අපි තීන්දු කළා තියෙනවා සභාපතිවරු හැටියට අපි පෞද්ගලිකවත් මේ කාරණාවට මැදිහත් වෙලා මේක හරියට කරනවද නැද්ද කියන එක බලන්න. හෙටින් පස්සේ මුඛාවරණ නැති රියදුරු කොන්දොස්තරවරු අහුනොත් අපි ඒ අයට විරුද්ධව නීත්‍ය අනුකූල ක්‍රියාමාර්ග ගන්නවා විතරක් නෙමෙයි ශ්‍රතේක මගියේ මුඛාවරණේ නැතුව ගිහිල්ලා අපිට අහුනොත් ඒ සම්බන්ධයෙන් අපි ඒ බස් රථයේ කොන්දොස්තරවරයාට විරුද්ධව අපි විනය ක්‍රියාමාර්ග ගන්න කටයුතු කරමු. ඊළඟට ඉතින් මගින් ආසන ප්‍රමාණය රැගෙන යාම හරියට වෙනවද නැද්ද කියන එක අපි නිරන්තරයෙන් පරීක්ෂාවට ලක් කරනවා. ආසන ගානට මගින් අරගෙන යනවා කියලා අපි කිව්වට සමහර විට එක පැත්තකට යනකොට ආසන ගානට මගින් ටික ඉන්නවා සම්පූර්ණ වෙලා හැබැයි අනිත් පැත්තට යනකොට බාගදා මුළු බස් එකටම ඉන්නේ එක මගියයි දෙන්නයි එහෙම වෙන අවස්ථා තියෙනවා. ඒ නිසා බස් හිමියා දැඩි අපහසුතාවයකට පත් වෙලා තියෙනවා. එනිසා එතුමා කිව්වා ඔවුන් වෙනුවෙන් ඔවුන්ට සහනයක් සැලසීම සඳහා ගන්න දින ක්‍රියාමාර්ගයක් හැටියට වෙන විකල්පයක් නැත්නම් බස් ගාස්තුව වැඩි කිරීමකටවත් අපිට යන්න වෙයි. නමුත් මේ බස් ගාස්තුව වැඩි කිරීමට වඩා ජීවිත ආරක්ෂාව වැදගත් කියන එක. මේ බස් හිමියන් දැනුවත් කිරීමත් එක්ක ප්‍රධාන වශයෙන් වැඩපිළිවෙලක් අපි සැලසුම් කරලා තියෙනවා. දුර ගමන්වල බස් වල ගමන් කරන මගීන්ගේ විස්තර ටික මේ ලියාපදිංචි කරන පිළිවෙලක්. ඒක අපි කලින් කරා කලින් අවස්ථාවේ කරා නැමතත් අපි හෙට දිනේ සිට මේ වැඩසටහන ක්‍රියාත්මක කරන්න අපි පළාත්වල අපි ක්‍රියාවට නංවනවා. පවතින COVID-19 වෛරස තත්ත්වය සම්බන්ධයෙන් දේශපාලන වේදිකාවේ පළ වූ අදහස් කිහිපයක් දැන් ඉස්සට යට වෙලා පිස්ස ගේන්න ඕනකම නිසා ආණ්ඩුව මොකද කරේ අර COVID වසංගතයෙන් ඇතිවෙච්ච ඒ තත්ත්වය මැඩපවත්වන්න අවශ්‍ය නීති රීති සකස් කරන්න නැතුව සිවන සංශෝධනයට අවශ්‍ය නීති ගැටුම්පත් හදමින් කබර ගොයා තල ගොයා කෑමේ ප්‍රතිපත්තියක් අදානුගමනය කරමින් යනවා. අද මේ කරන්නේ පුරුවක් ප්‍රෝඩාවක් තමන්ගේ අවශ්‍යතාව ඉෂ්ට කරගන්න කටයුතු කිරීම. රටේ සාමාන්‍ය මතයක් දැන් යනවා හැකිතරම් ඒකරාශී වීම අඩු කරන්න කියලා. හැබැයි ඒක අදහස් කරන්නේ අපි සියලු වැඩ කටයුතු නවත්විය යුතුයි කියලා. මොකද ඒ අභියෝගයට රජයත් මුහුණ දෙනවා. සෞඛ්‍යමය වශයෙන් ජාතිය ආරක්ෂා කරගන්නවා වාගේම අභියෝගයක් තියෙනවා කොහොමද අපි මේ ආර්ථිකය රටේ සාමාන්‍ය වැඩ කටයුතු ඉදිරියට ගෙනියන්නේ. කොරෝනා පාලනය කරපු අද්විතීය ජයග්‍රහණය නිර්මාණය කරපු රට ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ නායකත්වයෙන් එවැගේම සෝවිරුවෝ රණවිරුවෝ සහ රටේ ජනතාවගේ සහභාගිත්වයෙන් ලෝකෙම කොරෝනා තියෙනකොට ලෝකේ එක කොටසක් වෙච්ච ලංකාවේ කොරෝනා සම්පූර්ණ නැතිවීමේ පුළුවන් කමක් නැහැ. අවශ්‍ය ප්‍රමාණයට අවශ්‍ය තීරණ කඩිනමින් ගනී දැනුත් ඒ අවශ්‍ය තීරණ කඩිනමින් අරගෙන දැනුත් ඒ පාලන ව්‍යාපෘතිය දියත් වෙනවා. විගණක අධිපතිවරයාට ස්වාධීනත්වයේ හිමි වූයේ 19 වන ව්‍යවස්ථා සංශෝධනයෙන් ඇති කළ ජාතික විගණන කොමිසමේ නොවන බව ආචාර්ය උදේශ්‍රී කාර්යවසන් මහතා පවසනවා. ඒ කොළඹදී පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් විගණකාධිපතිවරයා පත් කිරීම සිදු කළේ 19 වන ව්‍යවස්ථා සංශෝධනයට පෙර ජනාධිපතිවරයා විසින්. 19 වන සංශෝධනයේදී කිව්වා ආණ්ඩුක ව්‍යවස්ථා සභාවේ අනුමැතියට යටත්ව පත් කරනවා කියන එක. නැවතත් 20 වන සංශෝධනයේදී ජනාධිපතිවරයා විසින් විගණකාධිපතිවරයා පත් කිරීම සිද්ධ වෙනවා. හැබැයි විශ්ව සම්මත වුණොත් ඒකෙන් පස්සේ විගණකාධිපතිවරයා ඉවත් කිරීමට ජනාධිපතිවරයාට හැකියාවක් නැහැ.
සමහරව හිතනවා මේ ස්වාධීනත්වයේ විගණකාධිපතිවරයාට ආවේ මේ 19 වෙනි සංශෝධනෙන් ආපු ජාතික විගණන කොමිසමෙන් කියලා. සම්පූර්ණ වැරදි. ග්‍රාමාත්‍ය කාර්යාලය සහ ජනාධිපති කාර්යාලය විගණකාධිපතිවරයාගේ විගණනෙන් ඉවත් වෙලා කියලා යම් යම් අය අතර මතයක් යනවා. මං අහන්නේ එතකොට 19 වෙනි සංශෝධනයට කලින් තිබුණු ප්‍රතිපාදන යටතේ ඒවකට ජනාධිපති කාර්යාලයවත් අගමැති කාර්යාලයවත් විගණනේ වුණේ නැද්ද? ජනාධිපති ලේකම් කාර්යාලය කියලා හැඳුන්වුවාට අගමැති ලේකම් කාර්යාලය කියලා හැඳුන්වුවාට ඒවා රජයේ දෙපාර්තමේන්තුවේ එසා රජයේ දෙපාර්තමේන්තු සියල්ලේම ගිනුම් විගණකාධිපතිරා විගණනය කරනවා කියලා ආණ්ඩුක ව්‍යවස්ථාවේ ලියලා තියෙද්දි ආයේ විශේෂයෙන් කියන්න ඕනේ නැහැ ජනාධිපති ලේකම් කාර්යාලය අගමැති ලේකම් කාර්යාලය කියලා. පසුගිය මැතිවරණ කාල සීමාව තුළ ආණ්ඩුවේ ක්‍රියාකලාපයේ හේතුවෙන් ජනතාව තුළ කොරෝනා වෛරසය පිළිබඳ බිය නැති වූ බවත් එය මෙරට කොරෝනා වෛරසය යලි හිසෙස වීමට හේතු වූ බවත් පාර්ලිමේන්තු මන්ත්‍රී රජිත සේනාරත්න මහතා පවසනවා. යද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් මේ කොරෝනා වසංගතයත් අපි හිටියා නම් අපි ගුවන්තුට වලට වාහන ඒ අවශ්‍ය නීති රීති සකස් කළා. අපි මේ ජාතිය බේර ගන්න කොරෝනා වසංගතෙන් මේවා නැති කරන්නට බැරි දේවල් නෙවෙයි මෙවැනි දූපත් රාජ්‍ය. තාමත්ම පාසුවෙන් පුළුවන් අපිට මේක කන්ට්‍රෝල් කරන්න. අපි හරියට දැඩි ක්‍රියාමාර්ග ගන්න. ඒ නිසා දැන් ආණ්ඩුව හොඳට විවේකී අරගෙන හිටියේ කොරෝනා ඉවරයි කියලා. නමුත් ලෝකෙ තිබෙන WHO ජර්නල්ස් කියවුවනම් පහුගිය ටිකේ කවදාකවත් මේක මිත්‍යාවක් මිසක් මේක සත්‍යයක් නොවන බව ඕනෑම මිනිහෙකුට ඉංග්‍රීසි තේරෙන ඕන එක්කෙනෙකුට තේරෙනවා. ඒකට වෛද්‍ය විද්‍යාව අවශ්‍ය නැහැ. එතකොට මැතිවරණ කාලය තමයි මේ රටේ මිනිස්සුන්ගේ මනස විකෘති කරපු කාලය. ඒක තමයි ප්‍රධාන හේතුව වුණේ මේක පිළිබඳව තිබුණ ඒ භීතිය මේ පිළිබඳව තියෙන අරපරිස්සම නැති වෙලා ගියා. දැන් ගම්පහ දිස්ත්‍රික්කයට තවමත් ඇඳිරි නීතිය දාලා නැහැ. ගොඩක් අය හිතනවා ඇති මේ ගැන වැඩිපුර කතා කරන්නේ මේ දේශපාලනීකරණය කරන්න. මේක දේශපාලනයක් ගැන කතා කරනව නෙමෙයි ගම්පහ දිස්ත්‍රික්කයේ ජනතාවට මේ සමස්තයක් හැටියට මේ රටේ ජනතාවගේ ආරක්ෂාව පිළිබඳව අපි වගකීම් යුතු විපක්ෂයක් හැටියට අපි ප්‍රශ්න කරන්න ඕනේ. දැන් ගම්පහ දිස්ත්‍රික්කයේ කැලණිය, බියගම, වත්තලට ඒ වගේම ගම්පහ දිස්ත්‍රික්කයේ තව කොට්ටාස් ගණනාවක් තියෙන. ඇඳිරි නීතිය නොදා ඒ නිසි තීන්දු තීරණ හරි වෙලාවට ගෙනෙන්නේ නැහැ. දෙවන රැල්ල මීට වඩා භයානක තත්වයකට යන්න පුළුවන්. ඒක ගැන විශේෂ අවධානයක් යොමු කරන්න ඕනේ. දැන් අද උදේ ඉඳන් මට දුරකථන ඇමතුම් එනවා මේ ප්‍රදේශවල අහිංසක ජනතාවගේ අවශ්‍ය පහසුකම් කිසිම පහසුකමක් මේ වෙනකොට ලැබිලා නැහැ කියලා. රක්ෂිත බන්ධනාගාරගත කර සිටින MT New Diamond නෞකාවේ ග්‍රීක ජාතික කපිතාන් තිරෝස් හිලියාස්ට එරෙහිව නීතිපතිවරයා විසින් අධිචෝදනා ගොනු කර තිබෙනවා. ශ්‍රී ලංකාවට ආසන්න මුහුද තීරයේදී ගිනි ගැනීමට ලක් වූ MT New Diamond නෞකාවේ කපිතාන්වරයාට එරෙහිව කොළඹ මහදිගරණයේ අධිචෝදනා ගොනු කිරීමට නීතිපති දෙපාර්තමේන්තුව කටයුතු කර තිබෙනවා. සැකකාර ග්‍රීක ජාතික කපිතාන් තිරෝස් හෙලියස් මහතාට නෞකාව තුළ ගින්න හටගත් අවස්ථාවේදී එය මැඩ පැවැත්වීම සඳහා ගත යුතු පියවරයන් අනුගමනය කිරීම පැහැර හැරි ඇති බවට චෝදනා එල්ල කර තිබෙනවා. ඒ හේතුවෙන් පසුගියදා අදාළ නඩුව කැදවූ අවස්ථාවේ කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් මොහොමඩ් මිහාර් මහතා විසින් එම කපිතාන්වරයාගේ විදේශ ගමන් තහනම් කිරීමට පියවර ගන්නා ලෙස ආගමන හා විගමන පාලකවරයාට නියෝග කළා. ශ්‍රී ලංකාවට නැගෙනහිර මුහුදේ සංගමන් කන්ද තුඩුවේ සිට නාවික සැතපුම් 38ක් පමණ දුරින් ගැඹුරු මුහුදේදී බොරතෙල් සහ ඩීසල් රැගත් නිව් ඩයිමන්ඩ් ඉන්ධන නෞකාව පසුගිය සැප්තැම්බර් මස 3 වනදා ගිනි ගැනීමට ලක් වුණා. ඒ නෞකාවේ එන්ජින් කාමරේ බොයිලරුවක සිදු වූ පිපිරීමක් හේතුවෙන් පසුව මෙරට ත්‍රිවිධ හමුදාව සහ ඉන්දීය නාවික හමුදාවේ සහය ඇතිව ගින්න නිවා දැමීමට කටයුතු කළා. කොරෝනා වෛරස ව්‍යාප්තිය සමග කලාබැව ජාතික වන උද්‍යානයේ වසා දැමීමෙන් අනතුරුව කලාබැව තුණභූමි ප්‍රදේශවල අලි රංචු වශයෙන් ගැවසෙන ආකාරය පිළිබඳ අපට වාර්තා වුණා. බලහත්කාරයෙන් වූ මිනිස් සමාජය සොබාදහමට අනුගත කරවන්නට මෙන් සොබාදහම මුළු ලෝකයේම මිනිසුන්ගේ දෛනික ජීවිතයට විශාල බලපෑමක් අදවන විට එල්ල කර තිබෙනවා. පරිසරයට විනකල මානව සංහතියේම නිදහස කොරෝනා වසංගතය හමුවේ සොබාදම් මෑණියන් විසින් සීමා කර තිබියදී වන සතුන් තම නිදහස භුක්ති විඳින්නට පටන්ගෙන තිබෙනවා.
ශ්‍රී ලංකාව තුල නැවත කොරෝනා වෛරසය ව්‍යාප්ත වීමත් සමග ජාතික වනෝද්‍යාන සියල්ල වසා දැමීමට බලධාරීන් පසුගියදා තීරණය කළා. කොරෝනා වෛරස ව්‍යාප්තියට පෙර දෙස් විදෙස් සංචාරකීන්ගෙන් පිරී ඉතිරි තිබූ කලාවැව ජාතික වනෝද්‍යානයේ වර්තමාන ස්වරූපයයි මේ ඔබට දිස්වන්නේ. කලාවැව ආශ්‍රිත තෘණ භූමිවල සැබෑ හිමිකරුවන් තමයි මේ. වෙනදාට සුලබව දක්නට නොලැබෙන වන අලි රංචු අදවන විට කලාවැව ආශ්‍රිත තෘණ භූමිවල සුලබ දසුණක් බවට පත්ව තිබෙනවා. වනෝද්‍යානයේ සිව්දෙසින් පැමිණෙන වන අලින් මෙලෙස රංචු වශයෙන් කලාවැව් පිටියට පැමිණෙන බවයි අප වාර්තාකරු සඳහන් කළේ. වෙනදාට දැක ගැනීමට ඉතා අපහසු රේවත හස්තියත් නිල් හස්තියත් කලාවැව් පිටියට එන වනාලි රංචු අතර මේ දිනවල දැක ගන්නට පුළුවන්. මිනිස් සමාජයේම හුදකලා කරන්නට තරම් කොරෝනා වෛරසය ප්‍රබල වුණත් මේ වනසතුන්ට නම් වෙනදාටත් නැති නිදහසක් උරුම වී තිබෙන බව මේ රූපරාමු පෙළ දකින කාටත් හොඳින්ම වැටහෙනවා. රතුමස් ආහාරයට ගැනීමෙන් ලොව වසරකට ලක්ෂයකට ආසන්න ප්‍රමාණයක් ජීවිතක්ෂයට පත්වෙන බවත් ගවමස්ද රතුමස් ගණයට අයත් වන බවත් ළමා රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය අනුරුද්ධ පාදනීය මහතා පවසනවා. ගව ඝාතනයට එරෙහිව සියත අපගෙන එන විශේෂාංගයෙන් අද අවධානය යොමු කරන්නේ ඒ පිළිබඳවයි. ශීරපායි එසේත් නොමෙතිනම් කිරිබි වැඩෙන සෑම සත්වයෙකුගේම මස් රතුමස් ගණයට අයත් වන බව ලෝක සෞඛ්‍ය සංවිධානය පෙන්වා දී තිබෙනවා. ගවයාද රතුමස් ගණයට අයත් වන සත්වයෙකු වන අතර රතුමස් වල පවතින්නේ අහිතකර පිළිකාකාරක බව මේවන විටත් අනාවරණය වී අවසන්. ඒ පිළිබඳව ගව ඝාතනයට එරෙහිව අපගෙන යන වැඩසටහනට අදහස් දක්වමින් ළමා රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය අනුරුද්ධ පාදනීය මහතා අප වෙත මෙලෙස අදහස් පළ කළා. ලෝක සෞඛ්‍ය සංවිධානය ඒ අය බාර දීලා තියෙනවා මේ විශේෂයෙන් මේ රතුමස් කියන කාරණේ අධ්‍යයනය කිරීම සඳහා ඉන්ටර්නැෂනල් ඒජන්සි ෆෝ රිසර්ච් ඔන් කැන්සර් කියලා ආයතනයක. ඒ අය නිර්වචනය කරන රතුමස් කියන්නේ මොනවද කියලා. ඒ කියන්නේ විශේෂයෙන්ම ගව මස් ඇතුළු වෙන්නේ මේ කියන රතුමස් කියන ගණයට. ඒතර මේ රතුමස් කියන ආහාරය ගැනීම ක්‍රම දෙකක් එය අධ්‍යයනයට ලක් කරලා තියෙනවා. පළමු විදිහ තමයි රතුමස් ඒ විදිහටම පාවිච්චි කිරීම. දෙවෙනි ක්‍රමය තමයි සකස් කරන ලද රතුමස් කියන දෙකම අධ්‍යයනය කරලා තියෙනවා. රතුමස් විශේෂයෙන් සකස් කරන ලද තත්ත්වයට පත් කරොත් එහෙම එය පළවෙනි කාණ්ඩයේ පිළිකාකාරකයක් බව එය පැහැදිලිවම නිර්වචනය කරලා එයාගේ වෙබ් අඩවි වලින් ඉදිරිපත් කරලා තියෙනවා. ඒ වගේම තමයි ඒ සකස් නොකරන ලද රතුමස් දෙවන ගණයේ පිළිකාකාරකයක් හැටියට හඳුනාගෙන තියෙනවා. දල වශයෙන් ලක්ෂයකට ආසන්න පිරිසක් වසරකට මියන්න ප්‍රධාන නිල හේතුව හැටියට මේ රතුමස් සහ රතු ගවමස් කියන එක ලෝක සෞඛ්‍ය සංගධාන නිර්ණය කරලා තියෙනවා. ඒ අනුව අපි තේරුම් ගත යුතු දේ තමයි රතුමස් පරිහරණය කියන එක පිළිකාකාරකයක් බවත් නිල විශේෂඥ වෛද්‍යවරුන්ගේ වෙබ් අඩවි වලින් සහ එයාගේ නිල පත්‍රිකා උපයෝගී කරගෙන ඒ අය මහජනතාවට නිල වශයෙන් දැනුම් දෙන මූලික සාධක මතයි මම මේ කරුණ ඉදිරිපත් කරන්නේ. මං හිතනවා කලාකරුවන් කියන්නේ හරි සංවේදී පිරිසක්. ඒ කලාකරුවන්ට ඒ කලා කුසලතා පීටන්න හේතුවක් වෙන්නේ ඔවුන්ගේ සංවේදීතාවය නිසා. ඒ විශේෂයෙන්ම දැන් අප මේ කතා කරන්නේ ගව ඝාතනය තහනම් වීම සම්බන්ධව. ඇත්තට මේක රටේ ක්‍රියාත්මක වෙනවා නම් ඒක මිල කරන්න බැරි තරම් උතුම් සේවයක්. මං ගැන කියනවා නම් මං දැන් වසර
විසී දෙකම ආරත් වෙන නිර්මාංශව ජීවත් වෙන කෙනෙක්. ඒ ඒ නිර්මාංශව ඉන්න පුළුවන් නම් ලැබෙන ආනිසංස ඉතායි කියලායි. නිර්මාංශව ඉන්න කලාකරුවන් ඉතාම අතලොස්සයි. හැබැයි ඒ අතලොස්ස අතරත් මට රැඳෙන්න පුළුවන් වීම ගැන මම සතුටු වෙනවා. රූපවාහිනී නාලිකාවක් හැටියට සියත නාලිකාව මේ කරන උතුම් සේව ගැන මම ඉතාම සතුටු වෙනවා. මොකද බොහෝ විට මාධ්‍යයන් කරන්නේ අනවශ්‍ය දේවල් පැතිරවීම වැනි කිසි කෙනෙකුටත් වැඩක් නැති තව කෙනෙක් ලැජ්ජාවට පත් වෙන දේවල් තමයි මේ සමාජය තුළ මාධ්‍ය වලින් බොහෝ විට කෙරෙන්නේ. ඒවන් වාතාවරණයක මේ ගව ඝාතනයට විරුද්ධව මේ හැම දාම කාගේ හෝ අදහසක් ප්‍රකාශ කරමින් මිනිස්සු අපේ රසික රසිකයන් වගේම ජීවිලු ජනතාව දැනුවත් කිරීම ඉතා විශාල දෙයක් හැටියට සැලකන්නේ. ඒක ඇත්තටම හිතා ගන්නත් අමාරු දෙයක්. මොකද ප්‍රවෘත්ති අතර මෙවැනි දෙයක් වෙනවා කියන එක. හැබැයි ඒ නිසා මං හිතනවා මං හිතනම ආචාර කරන සියත නාලිකාවට මෙවැනි උතුම් සත්ක්‍රියාවක් පිළිබඳව ජනතාව දැනුවත් කිරීම ගැන. මානසික සෞඛ්‍ය සඳහා ආයෝජනය කිරීමට ආරාධනා කරන ලොව පළමු 24 පැය අතත් එපා ගමන සඳහා ශ්‍රී ලංකාවද මෙවර එක් වී තිබෙනවා. මෙවර ලෝක මානසික සෞඛ්‍ය දිනේ වෙනුවෙන් ශ්‍රී ලංකාවේ මානසික සෞඛ්‍ය සේවා ලාභීන්ගේ ක්‍රියාකාරී ජාලය ලෝක සෞඛ්‍ය සංවිධානයේ ශ්‍රී ලංකා කාර්යාලය සමග එක්ව මානසික සෞඛ්‍ය සඳහා ආයෝජනය කිරීමට ආරාධනා කරන ලොව ප්‍රථම 24 පැය අතත්‍ය පාගමන සඳහා එක් වී තිබෙනවා. ලොව පුරා බිලියනකට ආසන්න පිරිසක් මනෝ සමාජීය ආබාධ වලින් පෙළෙන අතර ලෝකයේ ඕනෑම ප්‍රදේශයක ඕනෑම පුද්ගලයෙක් කිසියම් අවස්ථාවක මනෝ සමාජීය ආබාධයක ගොදුරක් විය හැකියි. කිසියම් බරපතල මානසික රෝගී පෙළෙන පුද්ගලයෙකුගේ ආයු කාලය අන්න අයට වඩා වසර 10ක් 20ක් අතර ප්‍රමාණයකින් අඩු වෙනවා. සියදිවි නසා ගැනීම නිසා ලෝ පුරා වසරකට පුද්ගලයන් ලක්ෂ 8ක් පමණ මිය යනවා. එනම් සෑම තත්පර 40කටම වරක් එක් පුද්ගල ජීවිතයක් අහිමි වෙනවා. ඔක්තෝබර් මාස 9 වන දින පෙරවරු 11:30 සිට 12:30 දක්වා Facebook ඔස්සේ සජීවීව ප්‍රචාරය කරනු ලබන මෙම අතත්‍ය පාගමන සඳහා Voice of Asia මාධ්‍ය ජාලයේ ජ්‍යෙෂ්ඨ උපදේශිකා ප්‍රවීණ රංගන ශිල්පිනී සංගීතා වීරරත්න මහත්මිය ඇතුළු විද්‍යුතුන් පිරිසක් සහභාගී වීමට නියමිතයි. COVID-19 වෛරසය ගොඩක් මිනිසුන්ගේ ජීවිත වෙනස් කරලා තියෙනවා. ලංකාවේ විතරක් නෙවෙයි මුළු ලෝකෙම. මට මගේ දෙපයින් නැගී සිටින්න ඕනේ. අපිට හිතල හොඳින් ජීවත් වෙන්න පුළුවන් නම් අපේ ජනතාවට මානසික සෞඛ්‍ය ගැන සැලකිලිමත් වෙන්නත් පුළුවන් නම් අපිට හැකියාව ලැබෙනෝ මේ රටේ සංවර්ධනයට දායකත්වය ලබා දෙන්න. මට මේ පණිවිඩය මුළු සමාජයටම දෙන්න ඕනේ. ගැටලුවක් ඇතිවීමට පෙර ඒ වළක්වා ගැනීම වැදගත්. ආරක්ෂක අංශ විසින් දිවයිනේ විවිධ ප්‍රදේශ කිහිපයක සිදු කරන ලද වැටලීම් කිහිපයක් දැන් නුවරලේ ප්‍රදේශයේ සිට ඇල්ල ප්‍රදේශය දක්වා ඊසි කෑෂ් ක්‍රමයට හෙරොයින් අලෙවි කළ සංවිධානාත්මක අපරාධකරුවන් දෙදෙනෙකු වැලිමඩ පොලිසිය විසින් ඊයේ පස්වරුවේ අත්අඩංගුවට ගෙන තිබෙනවා. සැකකරුවන් සන්තකයේ තිබී හෙරොයින් ග්‍රෑම් 4යි මිලිග්‍රෑම් 300ක් සමග ජංගම දුරකථන 5ක් සිම් කාඩ් පත් මෙන්ම බැංකු කාඩ් පත් හා EM රෝල් කිහිපයක් පොලිස් අත්අඩංගුවට ගෙන ඇති අතර සැකකරුවන් විසින් ජාවාරම සඳහා යොදාගත් සුඛෝපභෝගී මෝටර් රථයක්ද පොලිස් බහරයට ගෙන ඇති බවයි පොලිසිය සඳහන් කළේ. බුත්තල පොලිස් විශේෂ කාර්ය බලකා කඳවුරේ නිලධාරීන් විසින් තනමල්විල පොලිස් බල ප්‍රදේශයේ සිදු කළ වැටලීමකදී ලක්ෂ 80කට අධික ගංජා හේන් දෙකක් වටලා සැකකරුවන් දෙදෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. අත්අඩංගුවටගත් සැකකරුවන් එම ප්‍රදේශයේම පදිංචි පුද්ගලින් වන අතර ඔවුන් ඉදිරි විමර්ශන සඳහා තනමල්විල මූලස්ථාන පොලිසිය වෙත බහර දී තිබෙනවා. කළුතර දකුණ පොලිසියට ලද තොරතුරක් මත ඊයේ පස්වරුවේ සිදු කළ වැටලීමකදී බේරුවල පයාගල මතුගම සහ පානදුර යන පොලිස් වසම්වල කාන්තාවන්ගේ ගෙලබැඳි රන්මාල සහ අත්බෑග් සොරාගත් අඹු සැමියලක් අත්අඩංගුවට ගෙන තිබෙනවා. අත්අඩංගුවට පත් සැකකරුවන් සන්තකයේ තිබී රන්මාල තුනක් බැංකු කාඩ් පත් ජංගම දුරකථන සහ කාන්තා අත්බෑග් සොයාගත් අතර සැකකරුවන් කළුතර දකුණ ගමගොඩ ප්‍රදේශයේ පදිංචිකරුවන් බවයි පොලිසිය සඳහන් කළේ. නෝරෙලිය නගරයේ සංචාරක හෝටලයක පවත්වාගෙන ගිය ගණික මඩමක් වටලා එහි සිටි කාන්තාවන් සහ සංචාරක හෝටලයේ අයිතිකරු නෝරෙලිය කොට්ටාස දූෂණ මර්ධන ඒකකයේ නිලධාරීන් විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. මිනුවන්ගොඩ ඇගලුම් කර්මාන්ත ශාලාවේ තවත් සේවකයන් 10 දෙනෙකුට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බව තහවුරු වී තිබෙනවා. ඒ අනුව මිනුවන්ගොඩ COVID පොකුරේ
समस्त आसादितेन संख्याव एक दहस हतलिस हतरक दक्वा इहन को सेटी बवाई वसंकत रोग विद्या एक के संधान कले एम पुवत अपवित देन लेबुन पुवताग नवतत एम पुवत मिनुवन कुड एगलुम कर्मांत शालावे तवत सेवकीन दस देन कुट कोविड 19 वायरस से आसादने वी एति बव तहपुरु वी तिबिनवा एयनुव मिनुवन कुड कोविड पकुरे समस्त आसादितेन संख्याव 1044 दक्वा इहल गोसेति बवाई वसंगत रोग विद्या एकके संधान कले देन व्यापारिक पुवात Five, four, three, two, one, zero. ශ්‍රීලංකාවේ දෙවන පැරණිතම බැංකුව වන DFCC බැංකුවට වසර 65ක් සපිරුණා. DFCC is also at the forefront of pioneering digitally enabled products and services that offer customers unmatched value and convenient benefits. එවන්වෙන් වූ උත්සවයක් කොළඹ DFCC බැංකු මූලස්ථාන පරිශ්‍රයේදී පසුගියදා සංවිධානය කර තිබුණා. අපි වගකීමෙන් ස්තුතිවන්ත වෙන. අපිත් සමග වසර 65 ගනුදෙනු කරන අපේ ගනුදෙනුකරුවන්ටත් ඒ වගේම මෙහෙම වසර 65 ඉදිරියට ගෙන යාමට අපිට උදව් උපකාර කර සියලුම රජයේ සහ අනිකුත් ආයතනවලටත් මම පොරොන්දුවත් දෙනවා ඒ අයට තව දීර්ඝ කාලයක් DFCC බැංකුව මෙම රටේ සංවර්ධනයේ පෞද්ගලික ජනතාවගේ සුභසිද්ධිය සඳහා කැප වී කටයුතු කරන නව තාක්ෂණයෙන් පිරුණු තරුණ බැංකුවක් හැටියට ඉදිරිය යාමට ශක්තිය ධෛර්යය තියෙන බවට සහතික වෙන බව මානසික සෞඛ්‍ය ජීවිතයේ අප කාටත් වැදගත් වන අංගයක් මෙකී වැදගත්කම හේතු කොටගෙන එයාටල් ලංකා සමාගම ජාතික මානසික සෞඛ්‍ය විද්‍යාලයතර සමග එක් සංවේදී සහ මානසික පීඩාවන්ට මුහුණ දෙන පුද්ගලයන් ධෛර්යමත් කිරීම සඳහාම වෙන් වූ 19/26 ශ්‍රී ලංකාවේ පළමු කෙටි පණිවිඩ පදනම් කරගත් උපකාරක සේවාව හඳුන්වා දී තිබෙනවා මෙම සේවාව එයාටල් පාරිභෝගිකයින් සඳහා නොමිලේවන අතර අනිකුත් ජංගම දුරකථන ජාල පරිශීලකයින්ටද ඊට ප්‍රදේශවීමේ හැකියාව පවතිනවා වැඩිපුරම අපි මේ රටේ අනාගත බාර ගන්න ඉන්න මේ ළමයින් ඒගොල්ලන් ගැටලු ගැන සාකච්ඡා කරන්න තමයි අපි මේ කෙටි පණිවිඩ ක්‍රමය එයාටෙල් සමාගමත් එක්ක එකතු වෙලා ස්ථාපනය කරන්න බලාපොරොත්තු වෙන අපි බලාපොරොත්තු නම් මේ කෙටි පණිවිඩ ක්‍රම විශේෂයෙන් අපේ තරුණ ප්‍රජාව අපේ පාසල් යන දරුවන් ඒගොල්ලන් කැමති නැහැ ඇත්තටම දන්න කෙනෙක් එක්ක කතා කරන්න නමුත් නොදන්නා විශ්වාසවන්ත කෙනෙක් ඒ පිළිබඳව තොරතුරු දීලා කතා කරලා ඒගොල්ලන්ට පුළුවන් විදිහකට ඒගොල්ලන්ට අවශ්‍ය මැදිහත් වීම කරන්න. ඉතින් අපි මේ භාෂා තුනෙන්ම සේවාව ලබා දෙන්නයි අපි බලාපොරොත්තු වෙන්නේ. මිනුවන් ගොඩ ඇගලුම් කර්මාන්ත ශාලාවේ කොවිඩ් 19 වෛරසය ආසාදිත සේවකයන් සමීපව ඇසුරු කළ ආශ්‍රිතයින් දස දෙනෙකු ආසාදිතයන් ලෙස හඳුනාගෙන ඇති බව ලුතිරන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා අප වෙත දන්වා සිටියා. මෙන්න මේ විශේෂ පුවත නැවතත් මිනුවන් ගොඩ ඇගලුම් කර්මාන්ත ශාලාවේ කොවිඩ් 19 වෛරසය ආසාදිත සේවකයන් සමීපව ඇසුරු කළ ආශ්‍රිතයින් දස දෙනෙකු ආසාදිතයන් ලෙස හඳුනාගෙන ඇති බව ලුතිරන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා ප්‍රකාශ කර සිටියා. දැන් රටවට අපුවත් කිහිපයක් වෙතයි අවධානය. ලබුනෝරුව කඳුපාගම ප්‍රදේශයේ ලබුනෝරුව පණ්ඩුකාභය මහාවිද්‍යාලයේ 16 හැවිරිදි ශිෂ්‍යාවක් කැකිරාව මධ්‍ය මහාවිද්‍යාලයේ ගුරුවරයෙකුගෙන් අමානුෂික ලෙස පහර කෑමට ලක්ව තිබෙනවා. පහර කෑමට ලක් වූ පාසල් ශිෂ්‍යාව තවමත් අනුරාධපුර මූලික රෝහලේ නේවාසිකව ප්‍රතිකාර ලබන බවයි අප වාර්තාකරු සඳහන් කළේ. ක්‍යුබානු විප්ලවීය නායකයෙකු වන එර්නස්ට් චේ ගුවේරාගේ 53 ගුණානුස්මරණය වෙනුවෙන් මෙරට ක්‍යුබානු තානාපතිනි ජුවානා එලිනා රාමෝස් රෝසි ග්‍රේස් මහත්මියගේ ප්‍රධානත්වයෙන් පුෂ්පෝපහාර දැක්වීමේ උළෙලක් පැවැත්වුණා. චේ ගුවේරා මහතා මොරගහේන යහල කැලේ වත්තේ රෝපණය කළ මැහුගනි වෘක්ෂය අසලදී පැවති මෙම සැමරුම් උත්සවය ජනතා විමුක්ති පෙරමුණට අනුබද්ධිත සමාජවාදී තරුණ පෙරමුණ මගින් සංවිධානය කර තිබුණා. වවුනියාව ගිලන් රතර යදුරු සංගමේ සේවකීන් විසින් අද පෙරවරුවේ වවුනියාව දිස්ත්‍රික් මහරෝහල ඉදිරිපිටදී උද්ඝෝෂණයක නිරතව තිබෙනවා. ඒ සෞඛ්‍ය ශ්‍රේෂ්ඨයට බඳවා සිටින ගිලන් රතර යදුරන් හට වෙනත් දෙපාර්තමේන්තු සඳහා ස්ථාන මාරුවීම් ලබා දීම හේතුවෙන් සෞන්දර්ය හා දෘශ්‍ය කලා විශ්වවිද්‍යාලයේ මහාචාර්යවරයෙකු සහ පීඨාධිපති ලෙස කටයුතු කළ සෞම්‍ය එලියනගේ මහතා එම විශ්වවිද්‍යාල පාලන මණ්ඩලය විසින් ඉවත් කිරීමට ගනු ලැබූ තීරණය පිළිබඳ විරෝධය පළ කරමින් අද මාධ්‍ය හමුවක් පැවැත්වුණා. සෞම්‍ය එලියනගේ සිය තනතුරු වලින් ඉවත් කිරීමට
නිසි ක්‍රමවේදයක් අනුගමනය කළ බවක් අපිට පේන්නේ නැහැ. පරිපාලනය විසින් නිකුත් කරලා තියෙන ලිපියට අනුව මීට ප්‍රධාන වශයෙන් හේතු වෙලා තියෙන කාරණය තමයි 2014 වර්ෂයේ සෞම්‍ය ලියනගේ විසින් මේ නිබන්ධනය බාර දෙනවා. හැබැයි 2015 වසරේ දිනයක් තමයි ඉෆෙක්ටිව් ඩේට් එක හැටියට වැටිලා තියෙන්නේ. ඒ තත්ත්වයේ යටතේ තමයි මේ ඔහු ඒ අවුරුදු 8ක කාලය ඉක්මවා ගියා කියන තීරණය අරගෙන තියෙන්නේ. ඒ වගේ මානව සම්පතක් අපි මේ වගේ කුඩා කාරණයක් උඩ අහිමි කරගන්න පද්ධති. ඒක අපි දකින හැටියට ලොකු ප්‍රශ්නයක්. එත් සමගින් සියත සවසහය ප්‍රධාන පුවත්විකාශය අවසන්. අපි අලි හමුවන්නේ රාත්‍රී 9:35ට අපගේ රාත්‍රී ප්‍රවෘත්ති විකාශයෙන්. ඔබට සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.